අතිවිශිෂ්ට චෙස් ට්‍රේඩරයෙක් වුණ වික්ටර් කොච්නෝයි පණ පොවපු 14 වෙනි චෙස් ලෝකශූර ව්ලාඩිමිර් ට්‍රැම්නික් යම්කිසි දායකත්වයක් සපයපු වැඩිපුර ට්‍රේඩා කරපු ආරම්භක ක්‍රමයක් වෙන කැටලන් ආරම්භක ක්‍රමය ගැන තමයි අද වීඩියෝ එකේදී මම සාකච්ඡා කරන්නේ. සිංහ චෙස් පාසල් ඩෙසේජස් අකාඩමි YouTube channel එකට අදත් මම චෙස් යාළුවෝ ටික සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කැටලන් ආරම්භක ක්‍රමයේදී මූලිකව සිදු කරන දේ තමයි ක්වීන් සයිඩ් එක මත ලා පැහැති කොටුවේ ඉන්න බිෂොප් වරයා මගින් යම්කිසි පීඩනයක් කළ ගන්න එක. මේක අපිට ආරම්භ කරන්න පුළුවන් d4 ඇදීමෙන්. කලබලයේ ප්‍රධානම ප්‍රතිචාර දෙක මෙතෙන්දී ක්‍රීඩා කරන්න පුළුවන්. එකක් තමයි knight f6 ඇදීම. ඊට අමතරව d5 ඇදීම. මේ ඇදීම් දෙකෙන් මොන ඇදීම ක්‍රීඩා කරත් අපිට කැටලන් සෙටප් එක ගන්න පුළුවන්. අපි අද වීඩියෝ එකේදී බලමු d5 ඇදීම ක්‍රීඩා කරාම කොහොමද අපි කැටලන් සෙටප් එකට යන්නේ කියලා. මෙතෙන්දී ප්‍රධාන වශයෙන් අපිට ඇදීම් තුනක් ක්‍රීඩා කරන්න පුළුවන්. එකක් තමයි knight f3. මේක තමයි ගොඩක් වෙලාවට බහුලවම ට්‍රේඩ් වෙන. ඊට අමතරව g3 ඇදීම ඍජු ට්‍රේඩ් කරන්න පුළුවන්. ඊට අමතරව c4 ඇදීම අපිට ප්‍රධාන වශයෙන් ට්‍රේඩ් කරන්න පුළුවන්. අපි අද බලමු c4 ඇදීම ට්‍රේඩ් කරාම කොහොමද මේ කැටලන් සෙටප් එක ගන්න කියලා. මෙතෙන්දී කලබලයේ ප්‍රධානම ප්‍රතිචාරයක් වෙනවා e6 ඇදීම. ඉතින් c4 ඇදීම ට්‍රේඩ් කරාට පස්සේ හදිස්සියවත් කළු පිළ තමන්ගේ පෝන් රයාගෙන් c4 කොට වෙන්න පෝන් ගත්තොත් සුදු පිළට e3 ට්‍රේඩ් කළා. ඒ වගේම අනාගතයේදී e4 ට්‍රේඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් එකපාරටම e4 ඇදීම ට්‍රේඩ් කිරීමේ අවස්ථාවක් තියෙනවා. කොහොම හරි e4 කොටුවේ පාලනය කළු පිළෙන් ගිලිහෙනවා. Queen's Gambit accepted ආරම්භක ක්‍රමයේදී ගැන අපි කලින් වීඩියෝ එකේදී සාකච්ඡා කරා. ඉතින් c4 ඇදීමට පස්සේ Queen's Gambit declined ඇදීම වෙන්නේ e6. ඒ වගේම අපිට මෙතෙන්දී කැටලන් සෙටප් එක ගන්න පුළුවන්. දැන් e6 ට්‍රේඩ් කරාට පස්සේ සිදුවන දේ තමයි f8 කොටුවේ ඉන්න කළු පිළේ ලා පැහැති කොටුවල ගමන් කරන බිෂොප් වරයාගේ ගමන් මාර්ගය විවෘත වෙනවා. ඉතින් එයාට පුළුවන් බිෂොප් b4 ඇදීම හරහා සුදු පිළේ රජතුමාට චෙක් ප්‍රහාරයක් එල්ල කරන්න. ඉතින් මේ හේතුව නිසා අපිට කළු පිළ විදියට බිෂොප් e6 ට්‍රේඩ් කරලා පස්සේ සුදු පිළ විදියට මේකට පිළිතුරු දෙන්න පුළුවන් knight c3 ඇදීම ට්‍රේඩ් කරලා. එහෙම නැත්නම් මේ පිහිටීමේදීම අපිට knight f3 ට්‍රේඩ් කරන්න පුළුවන්. මේ ඇදීම් දෙකෙන් එකක් තෝරගන්න පුළුවන්. හැබැයි knight c3 ඇදීම තරමක් ඉදිරියෙන් ඉන්නවා. ඒ වගේමයි g3 ඇදීම මේ පිහිටීමේදී ගොඩක් ග්‍රෑන්ඩ් මාස්ටර් වරු ට්‍රේඩ් කරපු ඇදීමක් performance එක 2441යි. හැබැයි knight f3 කියන්නේ performance එක අතින් ගත්තාම ටිකක් ඉදිරියෙන් තියෙන ඇදීමක් 2491ක රෙඩිනක් තියෙනවා මේ knight f3 ඇදීමට. ඒ වගේම knight c3 ඇදීමට 2481ක performance එකක් තියෙනවා. ඉතින් අපි performance එක අතින් වැඩි knight f3 ඇදීම තෝරගමු. knight c3 ට්‍රේඩ් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ පිහිටීමේදී කළු පිළේ ප්‍රධානම ප්‍රතිචාරයක් තමයි bishop b4 check කියලා කියන්නේ. මේක බෝගෝ ඉන්දියන් කියන ආරම්භක ක්‍රමයට අපිව අරගෙන යන සෙටප් එකක්. ඒ වුණාට අපි අද මේ වීඩියෝ එකේදී මේ ගැන සාකච්ඡා කරන්නේ නැහැ. අපි සාකච්ඡා කරන්නේ ප්‍රධානම ඇදීම වෙන knight f6 ඇදීම ගැන. මේ knight f6 ඇදීම টপ ලෙවල් එකේ ට්‍රේඩ් වෙන ඇදීමක් මේ පොසිෂන් එකේදී. ඉතින් knight f6 ට්‍රේඩ් කරලා කළු පිළ යම්කිසි පීඩනයක් e4 කොටුව මත එල්ල කරනවා. ඉතින් තමන්ගේ පෝන් රයා සහ knight වරයා භාවිතා කළා. ඒ වගේම සුදු පිළ මෙතනදී තමන්ගේ d4 කොටුවේ ඉන්න පෝන් රයා සහ f3 කොටුවේ ඉන්න knight වරයා මගින් e5 කොටුව විශාල ඉලක්කයක් කරගෙන තිනවා. ඒ වගේම කළු පිළ e4 කොටුව විශාල ඉලක්කයක් කරගෙන තිනවා. ඉතින් මේ කොටු දෙකට බලපෑමක් එල්ල කරලා තිනවා. ඒ කියන්නේ මූලිකව අපි දන්න දේ තමයි සුදු පිළ සහ කළු පිළ මෙතනදී සෙන්ටර් එකට යම්කිසි ඍජු බලපෑමක් සිදු කරලා තිනවා කියන එක. ඉතින් මෙතනදී කැටලන් ආරම්භක ක්‍රමයේ ඇදීම් වෙන්නේ g3 ඇදීම. මූලිකව සිදු කරන්නේ ලා පැහැති කොටුවල ගමන් කරන බිෂොප් වරයා h1 a8 විකර්ණයට ගන්න එක. ඒ වගේම තමයි මේ විකර්ණයට ආපු බිෂොප් වරයා ගොඩක් වෙලාවට වැඩි පීඩනයක් එල්ල කරනවා කළු පිළේ queen side එකට. ඉතින් මේ පීඩනය දරා ගන්න බැරුව ගොඩක් ගේම්ස් කළු පිළ පරාජය වෙලා තිනවා. ඒ වගේමයි සාමාන්‍යයෙන් නිවැරදිව ක්‍රීඩා කරොත් සමාන පිහිටීමක් ගන්න තියෙන අවස්ථාවත් වැඩි කළු පිළට. හැබැයි ගොඩක් ආරම්භක ක්‍රමවලදී ගොඩක් මේන් ලයින්ස් වලදී ඇදීම් 20 30 ඉදිරියට ගමන් කරනවා. ඒ වගේමයි අන්තිම ඇදීම් වෙද්දී ඒ වේරියේෂන් එක සමහර වෙලාවට සුදු පිළට පුංචි එජ් එකක් නැතුවමත් නෙමෙයි. ඉතින් ඒ හින්දා ඔයාලට සුදු පිළ විදියට try කරන්න පුළුවන්, recommend කරන්න පුළුවන් ඕපනින් එකක්. හැබැයි දැන් එච්චරම top level එකේ ට්‍රේඩ් එකක් සාර්ථකව මේක භාවිතා කරපු කාලයක් අපිට නම් කරගන්න බෑ. ඒකට හේතුව තමයි දැන් ගොඩක් වෙලාවට e4 ඇදීමට වැඩිපුර තැනක් තියෙනවා. d4 ඇදීමට සාපේක්ෂව ගොඩක් top level එකේ ඉන්න players ලා e4 ට්‍රේඩ් කරනවා. ඒ වගේමයි සමහර අවස්ථාවලදී විශේෂ තරඟවලදී d4 ඇදීමට ට්‍රේඩ් කරලා ඊට පස්සේ කැටලන් සෙටප් එක ගන්න අවස්ථාවක් නැතුවම නෙමෙයි. ඉතින් ඔයාලට මතක නම් මෑත කාලීනව කැටලන් ඕපනින් එකෙන් ගොඩක් විශිෂ්ට ලෙස ට්‍රේඩ් කරලා ජයගත්ත තරඟයක් ඔයාලට බලන්න පහළ කමෙන්ට් සෙක්ෂන් එකේදී ඒක දැනුම් දෙන්න. ඉතින් මේ පොසිෂන් එකේදී දැන් මම කිව්වා බිෂොප් g2 තමයි
සුදු පිළේ අදහස් කළු පිළට මෙතෙන්දී පුළුවන් නැවතත් bishop b4 check එක එල්ල කරන්න. එහෙම නැත්නම් bishop e7 නැදීම. මේක තමයි ගොඩක් කලාවට top level එකේ දැන් ක්‍රීඩා වෙන නැදීම. ක්‍රීඩා කරා bishop e7 නැදීම ක්‍රීඩා කරලා පස්සේ කළු පිළ තමන්ගේ king side එකෙන් castle එක සූදානම් කරනවා. දැන් ඔන්න bishop g2 ක්‍රීඩා කරනවා සුදු පිළ තමන්ගේ ලා පැහැති කොටුවලට ගමන් කරන bishop වරයාව chess board එකේ ලා පැහැති කොටුවල දීර්ඝතම විකරණයට අරගෙනවා a1 h8 විකරණයට. ඉතින් විශාල පීඩනයක් එල්ල කරනවා queen side එකෙන්. මේ bishop ට අපි Catalan opening එකේදී කියන්නේ Catalan bishop කියලා. මෙයා වැඩිපුර exchange කරන්න යන්න එපා. මොකද ඒකට හේතුව තමයි මේ bishop exchange වුණොත් සමහර වෙලාවට අපිට මේ එල්ල කරන්න පුළුවන් පීඩනය අපිට එල්ල කිරීමේ හැකියාවක් නැති වෙන්න පුළුවන්. ඉතින් bishop e7 ට්‍රේඩා කරේ king side එකෙන් castle කරන. ඉතින් කළු පිළ king side එකෙන් castle කරනවා. දැන් සුදු පිළටත් king side එකෙන් castle කරන්න පුළුවන්. මොකද එයාගේ fianchetto setup එක සම්පූර්ණ කරන්න ඕන නිසා. නිතරම ඔයාලා fianchetto setup එක හදා ගන්න ඕන නම් පුංචි ටිප් එකක් තමයි g3 එහෙම නැත්නම් g6 b6 b3 වගේ දේම ට්‍රේඩා කරපු ගමන්ම ගොඩක් වෙලාවට උත්සාහ කරන්න bishop වරයාව b2 b7 එහෙම නැත්නම් g7 එහෙම නැත්නම් g2 මේ කොටුවකට ගමන් කරනවා. ඊට පස්සේ castle කරන්න පුළුවන් නම් castle කරන. ඉතින් මෙතනදී b2 සහ b7 කොටුවලදී fianchetto කරාම castle කරන එක අත්‍යවශ්‍ය නැහැ. හැබැයි ඔයාලගේ රජතුමා තාම center එකේ නම් ඉන්නේ. ඔයා fianchetto කළා නම් ඉන්නේ king side එකේ. ඒක g2 සහ g7 කොටුවල ඔයාලා ඉක්මනටම castle කරන එක මම හිතනවා ඔයාලට ඔයාලගේ රජතුමාව පහසුවෙන් ආරක්ෂා කරගන්න පුළුවන් setup එකක් කියලා 95ක විතර පිහිටීම් වලදී castle කරන එක තමයි ඉක්මනටම සිදු කරන්න ඕන bishop වරයාව fianchetto කරාම. මේ පොසිෂන් එකේදී කළු පිළට ප්‍රධාන වශයෙන් ඇදීම් දෙකක් අපිට ට්‍රේඩා කරන්න පුළුවන් විදිහට සලකන්න පුළුවන්. එක ඇදීමක් තමයි c6 ඇදීම. මේක ට්‍රේඩා කරන්න පුළුවන් ඇදීමක්. මෙතනදී ඔයාලා ට්‍රේඩා කරන්න ඕන දේ තමයි b3 ඇදීම. මෙතෙන්දී කළු පිළ යම්කිසි තර්ජනයක් සිදු කරනවා d cut c4 ට්‍රේඩා කරන්න. ඉතින් අපිට තවදුරටත් f1 a6 ඩයගනල් එකේ අපේ ලා පැහැති කොටවල ගමන් කරන bishop වරයා දක්නට ලැබෙන්නේ නැහැ. ඉතින් මේ හින්දා ඔයාලට පුළුවන් b3 වගේ ඇදීමක් ට්‍රේඩා කරලා මේ pawn රයාව ආරක්ෂා කරන්න c4 කොටුව වෙන්න. ඉතින් මෙතනදී කළු පිළත් උත්සාහ කරාවි b6 ට්‍රේඩා කරන්න. මොකද ඒකට හේතුව තමයි b3 ඇදීමට පස්සේ එයාට පුළුවන් එයාගේ ලා පැහැති කොටුවල ගමන් කරන bishop වරයාව ඉදිරියට අරගෙන එන්න. මේ පොසිෂන් එකේදී bishop b7 එහෙම නැත්නම් bishop a6 වගේ ඇදීමක් ට්‍රේඩා කරලා. ඉතින් මේකට අපි ඉඩ දෙමු. ඒක ප්‍රශ්නයක් නැහැ අපිට. අපි ට්‍රේඩා කරනවා bishop b2 ඇදීම. ඉතින් d4 කොටුව මූලිකව ආරක්ෂා කරනවා. ඒ වගේමයි bishop ඩෙවලොප් කරනවා. ඉතින් d4 කොටුව ඉන්න pawn නැත්නම් අපිට පුළුවන් යම්කිසි ක්‍රියාකාරීත්වයක් දක්වන්න මේ ඉත්තගෙන්. කොහොම හරි කළු පිළ මෙතන ට්‍රේඩා කරන්නේ bishop b7 තමන්ගේ bishop වරයාව ඇක්ටිව් කරනවා. ඉතින් කළු පිළ මෙතනදී මේන් ටාගට් එක කරගෙන තියෙන්නේ ප්‍රධානම ටාගට් එක කරගෙන තියෙන්නේ d5 කොටුව. මොකද exchange එකක් සිදු වුණොත් මේ d5 කොටුව ගොඩක් solid කොටුවක් වෙනවා. ඒ වගේමයි සුදු පිළ මෙතෙන්දී d4 කොටුව ටාගට් එක කරගෙන තිබ්බට එයාට ඊළඟට ට්‍රේඩා කරන knight c3 ඇදීම knight වරයාව ඩෙවලොප් කරලා e4 කොටුවට යම්කිසි ප්‍රහාරයක් එල්ල කරනවා. හැබැයි කළු පිළ තමයි තාමත් වැඩිපුර ප්‍රහාරයක් එල්ල කරලා තියෙන e4 කොටුවට. මෙතනදී කළු පිළට පුළුවන් knight bd7 වගේ ඇදීමක් ට්‍රේඩා කරන්න. මේ පිහිටීමේදී මූලික සැලසුම් වෙන්නේ ආරම්භක මට්ටමේ ඉන්න ට්‍රේඩර්ගෙට් එක යන්න පුළුවන් මූලික සැලසුම් වෙන්නේ. පළවෙනි දේට ඔයාලා කරන්න ඕන දේ තමයි queen c2 ඇදීම ට්‍රේඩා කරන්න. queen c2 ඇදීම ට්‍රේඩා කරාට පස්සේ කළු පිළේ ප්‍රතිචාරය ගොඩක් වෙලාවට අපිට බලන්න පුළුවන්. මෙතනදී rook c8 වගේ ඇදීමක් තමයි ට්‍රේඩා කරන්නේ. දැන් ඔයාලට පුළුවන් අපි අර කලින් කියපු setup එකට යන rook කරොත් දෙනාව center file එකකට අරගෙන ගිහලා එහෙම නැත්නම් තවත් එක සැලසුමක් තමයි e4 ඇදීම ට්‍රේඩා කරන එක. මෙතෙන්දී pawn exchange වුණොත් අපිට පුළුවන් knight වරයාගෙන් කපන්න. ඒ වගේමයි මේ පිහිටීමේදී අපි අර කලින් කියපු setup එක. ඒක තමයි queen c2 ඇදීමට පස්සේ rook f rook c8 ට්‍රේඩා කරනවා කළු පිළ. ඊට පස්සේ rook a d1 එහෙම නැත්නම් rook f d1 වගේ ඇදීමක් ට්‍රේඩා කරන එක. මේ දෙත් වලට සාර්ථකව සිදු කරන්න පුළුවන්. ගොඩක් හොඳ performance එකක් තියෙනවා rook a d1 ඇදීමට. ඒ වගේමයි rook f d1 ඇදීමටත්. ඉතින් ඒක තමයි මූලික සැලසුම වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පිහිටීම පොඩ තව චුට්ටක් improve කරගෙන game එක continue කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒක තමයි මට ඔයාලට මූලිකව දක්වන්න පුළුවන් සැලසුම් ටික ආරම්භක මට්ටමේ ඉන්න ට්‍රේඩර් එකෙක් විදිහට. ඉතින් bishop g2 තමයි අපි අන්තිමට ප්‍රධානම ඇදීමක් විදිහට සැලකුවේ. ඊට පස්සේ කළු පිළ king side එකෙන් castle කරා. ඊට පස්සේ සුදු පිළත් king side එකෙන් castle කරා. d cut c4 නැත්නම් c6 ඇදීම තමයි අපි සාකච්ඡා කරේ. ඊට අමතරව ප්‍රධානම ඇදීම විදිහට සලකන්නේ
ඕපන් Catalon එහෙම නැත්නම් මේ Catalon ආරම්භක ක්‍රමයේදී D-cut C4 ඇදීම. දැන් මම ඔයාලට කිව්වා ලා පැහැති කොටුවල ගමන් කරන බිෂප් වරයා F1 A6 විකරණයෙන් නැං වෙලා දීර්ඝතම ලා පැහැති කොටුවල තියෙන විකරණය වෙන H1 A8 විකරණයට ගියා කියලා. ඉතින් එතකොට කළු පිළට පුළුවන් C4 කොටුවේ ඉන්න pawn වරයාව කපලා ඉවත් කරගන්න. ඉතින් දැන් මේ pawn වරයාව අපි sacrifice කරලා දැන් හැම මේ pawn වරයාව sacrifice කරේ නැහැ. මෙතෙන්දී අපි trader කරන ඇදීම වෙන්නේ knight e5. මේක ඔයාලා මතක තියාගන්න ඕන ඇදීමක්, අනිවාර්ය ඇදීමක් විදිහට තමයි සලකන්නේ. මේ knight e5 ඇදීමේදී ඔයාලට පේන දේ තමයි knight වරයා pawn වරයාව attack කරලා තියෙනවා c4 කොටුවෙන්. ඒ වගේමයි g2 කොටුවෙන් bishop b7 කොටුවෙන් pawn වරයාව pin කරලා තියෙනවා. මෙතෙන්දී මේ bishop a8 කොටුවෙන් rook වරයාව attack කළා නැහැ. එයා කරලා තියෙන්නේ b7 කොටුවෙන් pawn වරයාව pin කරපක. ඇත්තම කිව්වොත් වට්ටාකාරයෙන් rook වරයාව attack කරලා තියෙන්නේ. මම මෙතෙන්දී මතු ගන්න හදන point එක තමයි දැන් මේ pawn වරයාව ආරක්ෂා කරගන්න b5 ඇදීම trader කරොත් ඔයාලට පුංචි වාසියක් ගන්න පුළුවන්. bishop cut a8 ඇදීම trader කර. ඉතින් මේ ගැනත් මතක තියාගන්න පුංචි trap එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන් මේ position එකේදී. ඒ වගේම තමයි මේ position එකේදී knight e5 trader කරලා පස්සේ කළු පෙළේ ප්‍රධානම ඇදීම වෙන්නේ knight d5 trader කරන එක. knight d5 trader කරලා පස්සේ d5 කොටුවේ ඉන්න knight වරයා ගොඩක් ශක්තිමත් ඉත් එක්ක. ඒකට හේතුව තමයි ආවේ ගොඩක් center එකේ ඉන්න වැඩිපුර කොටු ගන්නක් පාලනය කරනවා. ඒ වගේම හොඳ ආරක්ෂාවක් තියෙනවා. ඉතින් මේ හේතු නිසා ගොඩක් වෙලාවට ශක්තිමත් ඉත් එක්ක. ඉතින් මෙතනදී ඔයාලා bishop cut d5 වගේ ඇදීමක් trader කරන්න යන්න එපා. ඒකට හේතුව තමයි e cut d5 ඇදීම වලට පස්සේ c8 කොටවල ගමන් කරන bishop වරයාට පුළුවන් ගොඩක් වෙලාවට තමන්ගේ ගමන් මාර්ගය විවෘත කරගෙන පිටතට එන්න. ඒ වගේමයි Catalon bishop නැතුව Catalon setup එකකදී කළු පිළට හොඳ position එකක් නිතරම තියෙනවා. ඒ හින්දා නිතරම මතක තියාගන්න මේ g2 කොටුවේ ඉන්න bishop exchange කරන්නම එපා අත්‍යවශ්‍ය හේතුවක් නැත්නම්. එයා තමයි ගොඩක් වැදගත් ඉත්තා මේ position එකේදී. හරියට kings indian ආරම්භක ක්‍රමයේදී c8 කොටුවේ ඉන්න bishop වරයාගේ වැදගත්කම වගේම තමයි kings indian ආරම්භක ක්‍රමයේදී ඔයාලා king side attack එකක් සිදු කරනවා නම් ඔයාලා දන්නවා c8 කොටුවේ ඉන්න ලා පැහැති කොටුවල ගමන් කරන කළු පිළේ bishop වරයාගේ වැදගත්කම. ඒ වගේම තමයි Catalon ආරම්භක ක්‍රමයේදී ගොඩක් වෙලාවට g2 කොටුවේ එහෙම නැත්නම් සමහර වෙලාවට පොඩ මේ ඉත්තගේ පිහිටීම වෙනස් වෙනවා. හැබැයි කොහොම හරි ලා පැහැති කොටුවල ගමන් කරන සුදු පිළේ bishop වරයාගේ වටිනාකම. ඉතින් ඒ හින්දා යාව වැඩිපුර exchange කරන්න යන්න එපා. මේ position එකේදී සුදු පිළේ ප්‍රධානම ප්‍රතිචාරය වෙන්නේ knight cut c4 ඇදීම. pawn වරයාව නැවතත් ගන්නවා සුදු පිළ. මෙතනදී අපිට බලන්න පුළුවන් එක variation එකක් තමයි අපේ knight වරයාව attack කරන එක. කළු පිළ b5 ඇදීම වගේ. මෙතෙන්දී අපිට අපේ knight වරයාව නැවතත් e5 කොටුවට අරගෙන යන්න පුළුවන්. දැන් සුදු පිළ knight e5 trader කරාට පස්සේ කළු පිළ trader කරાવી bishop b7 ඇදීම. bishop වරයා දැන් ආරක්ෂා කරනවා rook වරයාව. හැබැයි ඉතින් මේ knight වරයාව අපි යම්කිසි ආකාරයකට attack කරොත් ඒක කළු පිළට යම්කිසි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. කොහොම හරි පිහිටීම ගොඩක් වෙලාවට සමාන පිහිටීමක් තමයි ලැබෙන්නේ. ඉතින් මේ position එකේදී අපි trader කරන්න පුළුවන් ප්‍රධානම ඇදීම විදිහට සලකන්න පුළුවන් queen b3 ඇදීම. ඉතින් මම හිතනවා ඔයාලා දැන් Catalon ආරම්භක ක්‍රමය පිළිබඳ මූලික අවබෝධයක් ගන්න ඇති. මොකක්ද මේ Catalon ආරම්භක ක්‍රමය කියලා කියන්නේ? ඉතින් ගොඩක් trader කයෝ භාවිත කරන ආරම්භක ක්‍රමයක් queen side එකෙන් වැඩිපුර pressure එකක් එල්ල කරලා trader කරන්න හදන open එකක්. ඉතින් Vladimir Tramnik 14 ඉන්චස් ලෝකශූරයා, Victor Kochnoy මේ වගේ trader කයෝ පනපෝපු තාමත් සාර්ථකව trader කරන ආරම්භක ක්‍රමයක්. ඔයාලට තත්ත්වය බලන්න පුළුවන්. පහළ comment section එකේදී දැනුම් දෙන්න. ඔයාලා මේ වගේ ආරම්භක ක්‍රමයක් නිතරම trader කරනවා නම් Catalon ආරම්භක ක්‍රමය වගේ ආරම්භක ක්‍රමයක්. ඒ වගේම මේ Catalon ආරම්භක ක්‍රමයේ පළවෙනි වීඩියෝ එක Devo series එකේ තුන්වෙනි වීඩියෝ එක. ඒ වුණාට Catalon ආරම්භක ක්‍රමයේ පළවෙනි වීඩියෝ එක Catalon ආරම්භක ක්‍රමය ගැන ඉදිරියේදී මම තව වීඩියෝ අරගෙන එනවා. ඉතින් SHS Academy YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එක click කරලා නැත්නම් bell icon එක click කරන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න. ඒ වගේම ඔයාලගේ chess පිළිබඳ අදහස් පහළ comment section එකේ දැනුම් දෙන්න. අද වීඩියෝ එකේදී පුංචි ප්‍රශ්නයක් විදිහට මම ඔයාලෙන් අහන්නම්. 2020 chess ලෝක ශූරතාවලියේ 2020 chess කාන්තා chess ලෝක ශූරතාවලියේ අභියෝගකරුගේ නම මොකක්ද? එන්නත අභියෝගකාරණියගේ නම මොකක්ද? නිර්වද්‍ය වෙන්නේ එක. ඉතින් කාන්තා chess ලෝක ශූරතාවයේ 2020 කාන්තා chess ලෝක ශූරතාවයේ අභියෝගකාරණියගේ නම මොකක්ද? පහළ comment section එකේදී මට ඒ ගැන දැනුම් දෙන්න. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපුවා ඔයාට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හමුවෙමු SHS Academy YouTube channel එකට.